ආ යාළුවෝ කොහොමද ඉතින් අද ඉරිදා සන්ඩේ ෆන්ඩේ කියනවා වගේ කොහොමද ඔයාලා ඉරිදා දවස? ඔයාලා නෑ මං නෑ නැගිට්ටා දැන් මල් කඩලා ආවා විතරයි බං. අර ගෙදර හොඳ පුතා ආ ගෙදර අපේ ගෙදර හොඳම පුතා මං කියනවනේ. මං මල් කඩලා පහන තියනවා. බුදුන් වැඳපල්ලා අනිවාර්යයෙන්ම. මොකද ඔයාලා ජීවිතේට යහපතක් වෙයි. ආපන් ඒ කියන්නේ මේ උඹලා ඉරිදා දවස කොහොමද? මං නම් උදේම නැගිට්ටා මම ෆේෂියල් එක දාගත්තා. මං ෆේෂියල් එකක් දානවනේ බං උදේට. උඹලා දාන්නේ නැද්ද? තනිදු ටෙක්නික් එකට ගියා අනිවාර්යෙන්ම මතක් කරන්න ඕන තනිදු ටෙක්නික්. හොඳ සබ් එකක් දුන්නා මට. මට උදව් කරන හැමෝටම thanks. අර ෆේක් හදාන් කමෙන්ට් දාන ගෑනු ළමයිට ඇත්තම අවුලක් නෑ ඉතින්. උඹලා උඹලා ආතල් එක ගන්නලා මම මගේ ආතල් එක ගන්නවා. ෆේක් ඇකවුන්ට් එකක් හදාන් ප්‍රොෆයිල් ලොක් කරන් බයින්නේ. ඒක චාටර් නේ. අවුලක් නෑ අවුලක් නෑ. ඒකට මේ ෆලෝ කරන හැමෝටම අනිවාර්යෙන් කියන්න තියෙන්නේ thank you. උඹලා මට සබ් එකක් දෙනවා. ඒකට ඇත්තටම thank you. Follow කරන්න නැති උන්ට අපි අවුලක් නෑ ඒක. අර උඹලා උඹලා ෆන් එක ගනින් මං මගේ ෆන් එක ගනින් ගන්නවා වගේ කරගෙන යන් ඉස්සරහට. හෙට දවසේ මොකද වෙන්නේ කියලා අපි බලමු. මගේ ඉරිදා දවස නම් අවුලක් නෑ. හොඳට ගෙවුණා. ඔයාලා ඉරිදා දවස කොහොමද? කමෙන්ට් එකක් දාන්න යන්න.